උත්සවයකට පාටියකට මේ උත්සව සමයේ ලේසියෙන් හදාගන්න පුළුවන් රස කෑම දෙකක් අද කියලා දෙනවා. ඔයා මේ වීඩියෝ එක බලලා මේකට ලයික් එකක් දාලා මෙන්න මේ ක්‍රමයට ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම ඔයාගේ වටිනා කමෙන්ට් එක අකුරු වලින් වීඩියෝ එක යට සඳහන් කරන්න. අයිබුවන්, අපේ අම්මා YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. මුලින්ම හදන්නේ අනියන් රින්ග්ස් ලුණු වලලු. දැන් මෙතෙන් තියෙන පාන් පිටි කෝප තුන් කාලයිනේ. ඉතුරු කාලෙට කෝන් ෆ්ලෑ දානවා. දාලා ඒකට බේකින් පවුඩර් තේහෙනි බාගට චුට්ටක් අඩුවෙන් දාලා තුනම එකට හලා ගන්නවා. දැන් මේ පිටි මිශ්‍රණය වෝල් එකට දාගන්නවා. මිරිස් කුඩු තේහෙන්දයි, ගම්මිරිස් කුඩු තේහෙනි භාගයයි, ලුණු කුඩු තේහෙනි භාගයයි රතු පාට වෙන්න ඕනේ නිසා මිරිස් කුඩු ටිකක් වැඩියෙන් දාගත්තා. හුඟක් දෙනෙට අනියන් රින්ග්ස් බදින්න දන්නවා. ඒ වුණාට ලුණු ගෙඩිය කපා ගන්න තමයි ඒ ඇයිට අමාරු. ඔන්න මම ලේසියෙන් කපන රහස කියලා දෙනවා. ලුණු ගෙඩිය අඟල් කාලා පළලට පිහිය තියලා මෙන්න මෙහෙම රවුමට රවුමට එකම ගානට කපාගෙන කපාගෙන යනවා. නැත්තම් උඩ මහත් වෙලා යට හීනි වෙයි. ඊළඟට මේ විදිහට කෑලි කෑලි වෙන් කරගන්නවා. දැන් මේ රින්ග්ස් ගලව ගත්තට පස්සේ මේ මැද තියෙන පුංචි කොටස උයන් අරන් තියාගන්න. දැන් ඔයා මේවා කැපුවට පස්සේ ලොකු ඒවා වෙනම, ටිකක් පොඩි ඒවා වෙනම, හොඳටම චූටි ඒවා වෙනම. ලොකු ඒවා විතරක් වෙනම බැදලා පුංචි ඒවා විතරක් වෙනම බදිනකොට එක ගානට බෙදෙනවා. පාන්කුඩු දානකොට මෙන්න මේ ගානේ බෝල් එකකට දාගන්න. පාන්කුඩු ටික ඉවර වේගන එනකොට තව චුට්ටක් ඒකට දාගන්න. ඔක්කොම එකපාරට දාන්න එපා. දැම්මම බැටේකට අයිස් වතුර මෙන්න මේ විදියට මැදට දාන ගමන් විස්කෙකේ මේ විදියට දිගටම කලවම් කරනවා. මේ විදියට දිගටම කලවම් කරගෙන ඉන්න ගමන් මෙන්න මේ වෙලාවේදී වතුර දාන එක නතර කරන්න. දැන් මේ වගේ වැක්කිරෙන උකු බැට එකක් එන්න ඕනේ. දැන් අපේ බැට එක හරි. දැන් ලුණු රවුමක් බැට එකට දාලා ගෑරුප්පුවකින් බැට එක ලුණු රවුමේ හොඳටම තවර ගන්නවා. හොඳට බලන්න ලුණු රවුමේ බැට එක තැවිරිලා නැති තැන් තියෙනවනะ හොඳට තවරන්න. ඊළඟට බ්‍රෙඩ් ක්‍රම්ස් එකේ පාන් කුඩු එකේ දාලා චුට්ටක් හොල්ලනවා. හොල්ලලා පාන් කුඩු හොඳට තැවුරුනාට පස්සේ පැත්තකින් තියනවා. හොඳට බලාගන්න අතින් චුට්ටක් දාලා මේ විදියට හොල්ලන්න. මං ඒක තමයි මේ වගේ බෝල් එකක් ගන්න කිව්වේ. බැටේකින් ටික ටික වැටුනම මේ වගේ කෑලි එනවනේ. ඒව තෝරලා අයින් කරන්න. දැන් මගේ උලින් කපාගත්ත ලුණු ටිකට බැටේක තවරලා ඉවරයි. මම බදින්නේ සුදු පොල් තෙල් වලින්. තෙල් එක රත් වෙලාද කියලා බලන්න පුංචි පිටි කෑල්ලක් දාලා බලනවා. දාපු හැටි උඩට ආවන තෙල් එක රත් වෙලා. තෙල් එක හොඳට රත් වෙලා තියෙන්න ඕනේ. එතකොට මේ අනියන් රින්ග්ස් දාපු හැටිම උඩට එනවා. ඒ වගේමයි මේ අනියන් රින්ග්ස් ටික රතු පාට වෙලා තින්නේ මං අර මිරිස් කුඩු වැඩියෙන් දැම්මනේ. අන්න ඒ නිසයි. මේ වගේ දේවල් බදිනකොට ඔක්කොම එකපාරට දාන්න එපා. එක එක වෙන වෙනම දාන්න. ඒ විදිහට වාජනේ ඉඩ තියෙන ගානට ටිකක් අඩු වෙන්න දාන්න. එක පැත්තක් බැදිනකොට තප්පර 5ක් විතර ඉඳලා පහට ගැනලා අනිත් පැත්ත හරවන්න. දැන් පැත්තකට ගන්න වෙලාව වෙනකොට අර මුලින් දැම්ම වගේ ගොඩාක් තෙල් බබුලු නැහැ. ටිකයි තියෙන්නේ. අන්න ඒ වෙලාවට තොන් එකෙන් පොඩ්ඩක් තට්ටු කරලා තද ගතියක් දැනෙනවා නම් පැත්තකට බාගන්න. මතක ඇතුව රැක් එකේ යටට මේ වගේ පේපර් සර්වියට් එකක් තියන්න. පේපර් සර්වියට් එක රැක් එක උඩ තියලා දාන්න එපා.
පේපර් සර්වියට් එක යටින් දාලා තිබ්බොත් ක්‍රිස්පි ගතියට එනවා කියලා මම මීට කලින් ක්‍රිස්පියට බදින වීඩියෝවලදී කියලා දීලා තියෙනවා. ලොකු රින්ස් දානකොට දෙකක් තුනක් වගේ තමයි දාගන්න පුළුවන්. මේ බලන්න අපේ අනින් රින්ස් වල සද්දේ. දැක්ක නේද ක්‍රිස්පි සද්දේ? මේ අපේ අම්මා රස බලන වෙලාවයි. කරස් කරස් ගාලා හැපෙනවා. හරිම රසයි. රස නියමයි. මේ තියෙන අවශ්‍ය කරන රෙසිපි එක වීඩියෝ එක පෝස්ට් කරලා ඒකේ නවත්තලා බලලා ලියාගන්න. වීඩියෝ එකට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. ලෝකයේ වැඩිම දෙනෙක් සිංහලෙන් උයන්නේ ඉගෙනගෙන Facebook හරහා 10000 ගණනින් ෆොටෝ සෙවන වැඩිම සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් ඉන්න ශ්‍රී ලාංකික අපේ අම්මා චැනලයේ සමග ඔබත් එක්වන්නට නම් Subscribe button එකයි ඊළඟට තියෙන පුංචි සීනුවයි ප්‍රෙස් කරලා ඊට පස්සේ ඉන්න All කියන button එක ප්‍රෙස් කරන්න. දෙවෙනි රෙසිපිය පාටි එකකට උත්සව මේසෙට ලේසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන් ස්නැක් එකක්. ඇත්තටම මේකට ඉන්දියානුවන් අනියන් පකෝලා එහෙම නැත්නම් අනියන් පකෝඩා කියලා කියනවා. බීලි උණු ගැටි දෙකයි මේ විදිහට පොතු ඇරලා මෙන්න මේ දිග අතට කපා ගන්න ඕනේ. මේ විදිහට කපා ගත්තට පස්සේ අතින් පොඩි කරලා කෑලි ටික වෙන් කර ගන්න ඕනේ. දැන් මේ වගේ ලොකු ලොකු කෑලි අයින් කරනවා. දැන් සුද්ධ කරලා ඔක්කොම ඉවරුනාට පස්සේ ග්‍රෑම් 150ක් තියෙනවා. කරපිංචේදී දෙක තුනකුත් මේ වගේ හූරලා අරගෙන චූටි වෙන්න කපා ගන්නවා. කරපිංච ටිකත් ලූණු වලට එකතු කරනවා. ඊළඟට ජින්ජර්, ඉඟුරු, සාමාන්‍ය තරමේ පොඩි කෑල්ලක් අර මේ වගේ තීරු තීරු වලට කපලා ආයෙත් එක මේ විදියට තලලා ඊට පස්සේ පිහියකින් චූටි වෙන්න කපා ගන්නවා. ඉඟුරු ටිකත් ලූණු එකට එකතු කරනවා. දැන් අවමිරිස් කරල් තුනක් අරගෙන මේ වගේ දිග අතට හීනියට කපලා ඇට ටික අයින් කරනවා. අපි මේකට මිරිස් කුඩු, ගම්මිරිස් එහෙම දාන්නේ නැහැ. ඒ නිසා අවමිරිස් කරල් තුනක් විතර දාගත්තම ඇති. අවමිරිස් දාන්න අකමැති නම් ගම්මිරිස් ටිකක් එකතු කරගන්න. ලුණු කුඩු 30 භාගයක් පුරවලා අරගෙන ලූණු එකට දාලා හොඳට කලවම් කරනවා. මේ වගේ ලොකු කෑලි තිබුණත් අයින් කරන්න. දැන් ලූණු එක පැත්තකින් තියලා අපේ පිටි එක ලෑස්ති කරගමු. කඩල පිටි මේස ඇඳි 5යි, කැකුළු හාල් පිටි මේස ඇඳි 2යි දාලා කලවම් කරනවා. මේ තියෙන අවශ්‍ය කරන රෙසිපි එක වීඩියෝ එක පෝස්ට් කරලා ඒකේ නවත්තලා බලලා ලියාගන්න. වීඩියෝ එකට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම මේ ස්නැක් එක බදින්න පාවිච්චි කරන්නේ පාට සුවඳ දෙකම නැති පොල් තෙල්. ඊළඟට බදලා දාන්න මේ වගේ ස්ට්‍රේනර් එකක් අරගන්නවා. වෙනද වගේම ස්ට්‍රේනර් එක යටින් ටිෂු කොලයක් තියාගන්නවා. මේ වැඩ ටික ඉවර වෙනකොට අපේ ලූණු එකේ වතුර එළියට ඇවිල්ලා තියෙනවා. දැන් මේකට වතුර දාන්න ඕනේ නැහැ. අපේ පිටියකින් ටික ටික දදා මේ වගේ කලවම් කරනවා. ගොඩක් පිටි වැඩි කරගන්න අවශ්‍ය නැහැ. මේ වගේ ලූණු ටික එකට එකතු කරගන්න පුළුවන් ගානට එනකොට පිටි දාන එක නවත්තන්න. අන්තිමට සුදු කැකුළු හාල් පිටි තව මේස ඇඳක් එකතු කරනවා. මේවා ඉන්දියාප පිටි නෙවෙයි. දැන් තෙල්ලික රත් වෙලාද කියලා බලන්න පුංචි ලූණු කෑල්ලක් දාලා බලනවා. ලූණු කෑල්ල පෙන දාගෙන නටාගෙන උඩට ආවොත් තෙල්ලික රත් වෙලා. දැන් ලූණු මිශ්‍රණය චුට්ටක් කරන් මෙන්න මේ වගේ මැද පොට්ටක් තද කරලා තෙලට දාගන්නවා. මේ විදිහට හැම එකක්ම තෙලට දාගන්න පුළුවන්. අනිත් එක තමයි මේක ගොඩාක් ලොකුවට ගුලි හදලා ගන්න එපා. ඊළඟ වැදගත් දේ තමයි කිඳර මීඩියම් හීට් එකේ තියාගන්න ඕනේ. කිඳර වැඩි කරොත් ලූණු ටික පිච්චිලා යයි. දැන් පුංචි ගෑරුප්පුවක් පාවිච්චි කරලා දෙපැත්ත පෙරලා ගන්නවා. මේ අතරේ බැදිලා රන්වන් පාට වේගෙන එන ඒවා පැත්තකට අරගන්නවා. එළියට ගත්තට පස්සෙත් තව ටිකක් බැදෙනවනේ. ඒ නිසා මේ ගානට එනකොට පැත්තකට බාගන්නවා. අනිත් ටිකත් ඒ වගේම බැදලා මීඩියම් හීට් එකේ ගෝල්ඩන් බ්‍රවුන් කලයක එනකම් බැදගන්නවා. මේක ගොඩාක් රස. බැදපු හැටි උණු උණුවෙම කෑවම තමයි.
මේ අපේ අම්මා රස බලන වෙලාවයි. හරිම සුවඳයි, හරිම රසයි. අනියන් රින්ග්ස් උයි අනියන් පක්කෝඩායි හැදුවම අපේ අම්මා Facebook fan page එකට ඔයාගේ ෆොටෝ ෂෙයා කරන්න. fan page එකේ link එක වීඩියෝ කැට තියෙනවා. click කරලා බලන්න. අපේ අම්මා channel එකේ එක එක විදියට හදන මුරුක්කු වර්ග ගොඩාරියක් කියලා දීලා තියෙනවා. රින් මුරුක්කු bites ඉන්දියාප්ප පිටි වලින් හදපු ක්ෂණික මුරුක්කු. බෝල මුරුක්කු, සුදු ලුණු මුරුක්කු, ඒ වගේමයි ලොකු ගණන් දීලා ගන්න මිශ්‍ර මුරුක්කු එකත් කිතර හදාගන්න කියලා දීලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි පිටියනන්නේ නැතිව පැස්ට වලින් හදන ක්ෂණික මුරුක්කු, බෝල බයිට්ස්, සීනි මුරුක්කු මේ වගේ ගොඩාක් මුරුක්කු වර්ග කියලා දීලා තියෙනවා. ඔයාගේ දක්නු අත පැත්තේ තියෙන මේ රතුපාට ඩැන්සින් ඉතලේ උඩ කෙළවර තියෙන link එක click කර ඒ වීඩියෝ බලා ගන්න පුළුවන්. බොහොම ස්තුතියි.